මහන්සි වෙලා වැඩ කරලා ඔයාගේ ස්කින් එක ඩ්‍රයි වෙලා නම් ඔයාට තමයි මේ වීඩියෝ එක. ඔන්න ඉතින් වීඩියෝ එක පැත්තට ආවොත් ඔයාට බලා ගන්න පුළුවන් අද අපි අරගෙන ඇවිල්ලා තියෙන්නේ Palmolive brand එකේ එන මෙන්න මේ ආගන් ඔයිල් සහ මිල්ක් ඇන්ඩ් හනි වගේම ඇන්ටි ස්ට්‍රෙස් කියන මෙන්න මේ වර්ග තුන. ඉතින් එකක මිල වෙන්නේ රුපියල් 2300ක මුදලක් පමණයි. ඉතින් අමතර ගාස්තුවක් ලෙස ඔයාට අය කරන්නේ කොරියර් ගාස්තුව පමණයි. ඉතින් කොරියර් ගාස්තුව රුපියල් 350ක් හෝ රුපියල් 450ක වගේ මුදලක් තමයි ඔයාට අමතර ගාස්තුවක් විදිහට යන්නේ. ඉතින් එකක් ගත්තොත් ඔයාට වෙන්නේ එතකොට රුපියල් 2750ක් මුදලකට නිවසටම ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි කතා කරමු Palmolive Milk and Honey body wash එක ගැන කතා කරොත් විටමින් E සත්කාරය වගේම 95ක් නැචරල් බවට ලේබලේ සඳහන් කරලා තියෙනවා. ඉතින් පහළින් බැලුවොත් ඔයාලට මිලිලීටර් 500ක ප්‍රමාණයක් කියලා සඳහන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම පසුපිට පැත්තට ගිහින් බැලුවොත් බොටල් එක 100%ක්ම රීසයිකල් විදියට තමයි හදලා තියෙන්නේ. ඉතින් අපි බලමු එක්ස්පයර් ඩේට් එක ගැන. එක්ස්පයර් ඩේට් එක ගැන සඳහන් කරොත් 2024 වර්ෂයේ නිෂ්පාදිත වර්ෂය ලෙස තමයි සඳහන් කරලා තියෙන්නේ. ඒ කියන්නේ වසර 3ක් ඉදිරියට 2027 වර්ෂයේ 7 වෙනි මාසේ 10 වෙනි දක්වා මේ කල් තබා ගැනීමේ හැකියාවක් තියෙනවා. රුපියල් 2300ක මුදලකට ඔයාට ගන්න පුළුවන් බෙස්ට්ම ප්‍රොඩක්ට් එකක් තමයි මෙන්න මේ Palmolive Milk and Honey කියන්නේ. ඒ වගේම අපි කතා කරොත් ඇන්ටි ස්ට්‍රෙස් කියන මෙන්න මේ මොඩල් එක ගැන. ඉතින් මේකෙත් මිලිලීටර් 500ක ප්‍රමාණයක් තමයි ධාරිතාව වශයෙන් සටහන් කරලා තියෙන්නේ. ඉතින් 95%ක්ම නැචරල් කියන ලේබලේ සඳහන් වෙනවා වගේම 100%ක් රීසයිකල් ප්ලාස්ටික් වලින් තමයි මේ බොටල් එකත් නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් නිෂ්පාදිත රට ලෙස මේඩ් ඉන් තායිලන්ඩ් ලෙස සඳහන් කරලා තියෙනවා. ලේබලේ පහළින්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් එක්ස්පයර් ඩේට් එක ගැන කතා කරොත් මේ බොටල් එකත් 2024 වර්ෂයේ නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් 2027 වර්ෂය දක්වා කල් තබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි කතා කරමු ආගන් ඔයිල් බොඩි වොෂ් එක ගැන. ඉතින් බොඩි වොෂ් එකත් මිලිලීටර් 500ක ප්‍රමාණයක් තමයි තියෙන්නේ. රුපියල් 2300ක මුදලකට තමයි අලෙවි කරන්නේ. ඉතින් 95%ක්ම නැචරල් වගේම බොටල් එකේ පිටපස්ස සඳහන් වෙනවා 100%ක් රීසයිකල් ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ කියලා. ඉතින් පහළට ගිහින් බැලුවොත් ඔයාලට මේඩ් ඉන් තායිලන්ඩ් කියලා සඳහන් වෙලා තියෙනවා. ඔයාලට බොටල් තුනේම බලා ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මේක තායිලන්තයේ නිෂ්පාදනයක්. අපි ආනයනය කරන්නේ ඕස්ට්‍රේලියාවෙන්. ඉතින් ඕස්ට්‍රේලියාවෙන් ලංකාවට ගෙන්වා තමයි බෙදා හරින්නේ රුපියල් 2300ක මුදලකට ඔයාට අදම ඇනවුමක් ලබා දීමෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් නිවසටම ගෙන්වා ගන්න පුළුවන් රුපියල් 350ක හෝ රුපියල් 450ක කොරියර් චාර්ජ් එකක් තමයි ඔයාට ගෙවීමට සිදු වෙන්නේ. ඉතින් COD විදියට නිවසටම ගෙන්වා ගන්න පුළුවන්. ඉතින් මේකේ වැදගත්කම ගැන කතා කරොත් ඉතින් ඔයාට ඔයාගේ ඩ්‍රයි වුණු ස්කින් එක සොෆ්ට් කරගන්න පහසුවෙන්ම භාවිතා කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් විදියට තමයි මෙන්න මේ Palmolive body wash එක හඳුන්වා දෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා try කරලා බලන්න ඔයාගේ එක්ස්පීරියන්ස් එකත් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට සඳහන් කරන්නත් අමතක කරන්න එපා.